සුනිල් හඳුන්ඇත්ති ඇමතිතුමා මෙතන හිටියේ ඉඳ කියන්නේ ඔබතුමාගේ සභාපතිතුමිය ලියුමක් කරනවා අර ඔබතුමා ගිහිල්ලා CID එකට දැන් මේ පැමිණිල්ල මොකද්ද ලක්රුවන් එකට මේ තියෙන ලියුම ලක්රුවන් එකට ඔබතුමා අර හාල් වලට CID එකේ පැමිණිල්ලක් දැම්මේ. ඒකට විරුද්ධව ඒ ඒ ඒ ඒ කොම්පැනියටම දුඹුරු සීනි 183ට දෙන්න. මේ ලියුම තියෙනවා. ඔබතුමියගේ සභාපතිතුමියගේ නමත් කියන්නම්. ඈ මේක සීනි යකෝ 185 ලංකාවට ගෙන්නනවා. 185ක් ගෙන්නන මේ රටට ලංකාවේ පැල්වත්තේ සීනි ඩුබායි වලට යවන්න යනවා 183ට දුඹුරු සීනි. මේ තියෙන්නේ. සභාපතිතුමියට ඉල්ලීමක් කරනවා. එහෙන් ඉල්ලීමක් කරනවා. මේ ඉල්ලීම අනුව මේ සභාපතිතුමිය අස්සන තියෙනවා, නම තියෙනවා. ඈ සභාපති සඳමාලි චන්ද්‍රසේකර. මොකද්ද අනේ මේ විහිළුව? පැල්වත්තේ සීනි අපිට සීනි රටෙන් ගේනවා. මේ සීනි ටික යවන්න හදනවා. දුඹුරු සීනි යවන්න හදනවා. කොහෙටද? ඩුබායි වලට. රුපියල් 183ට. මේ ලියුමේ තියෙනවා. මම මේකත් සභාගත කරනවා.